මම මේ කියන දේවල් කරන්න පුළුවන්ද කියලා චුට්ටක් බලන්න. පළවෙනි එක. නිල් පාට අලියෙක් ගැන හිතන්න එපා. හරි. ඔයා දැන් හිතන්නේම මං හිතන්නේ නිල් පාට අලියෙක් ගැන නේද? කමෙන්ට් කරන්න බලන්න එහෙමද නැද්ද කියලා පොඩ්ඩක් කමෙන්ට් කරන්න. මම හිතන්නේ ඔයා හිතන්නේම නිල් පාට අලියෙක් ගැන. මේ වගේ මේ ඇනිමේෂන් එකේ මේ පැත්තේ පෙන්නන මේ ෆොටෝ එකේ වගේ අලියෙක් ගැන තමයි මං හිතන්නේ ඔයා හිතන්නේ. හරි. දෙවෙනි කාරණාව. කොළ පාට අලියෙක් ගැන හිතන්න. මම හිතන්නේ ඔයා ඒ කොළ පාට අලියා ගැන හිතුවේ අර මං පෙන්නපු ෆොටෝ එකේම කොළ පාට වර්ෂන් එක. හරිද මං කිව්වා? හරි. මොකද්ද ඔයාට උනේ? පොඩ්ඩක් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම ඔය කියපු විදිහට ඔයා නිල් පාට අලියෙක් ගැන හිතුවද? හිතන්න එපා කිව්වට හිතුනේම නිල් පාට අලියෙක් ගැනද? ඊට පස්සේ කොළ පාට අලියෙක් ගැන හිතන්න කියලා කිව්වහම අර මම පෙන්නපු නිල් පාට අලියගේම කොළ පාට වර්ෂන් එකද හිතුනේ කියන එක පොඩ්ඩක් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මේ සැරේ තර්ක එපිසෝඩ් එක අපි ඔන්න ඕක ගැන තමයි කතා කරන්නේ. ඒ කියන්නේ අපි හිතනවා අපි හිතන්නේ අපිට ඕන විදිහට කියලා. හැබැයි ඇත්තටම අපි හිතලා තියෙන්නේ තව කෙනෙක්ට ඕන විදිහට. ඉතින් මේ සැරේ තර්ක එපිසෝඩ් එක ඕක ගැන තමයි කතා කරන්නේ. විශේෂයෙන්ම ඔයා දන්නවා ඇති අපේ තර්ක එපිසෝඩ් එකක ඔයාගේ කමෙන්ට් වලටත් ගොඩක් මේ ලොකු ඉඩ කඩක් තියෙනවා. ඉතින් ඔයාගේ කමෙන්ට් එක බොහොම වටිනවා. ඉතින් ඒක නිසා පල්ලෙහෙන් කමෙන්ට් කරන්න ඔයාට හිතිච්ච දේ ගැන. ඒ වගේම චැනල් එක අලුත් සබ්ස්ක්‍රයිබ් කරන චැනල් එකට, ඒ වගේම යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි හම්බෙමු.